දේශීය පිනිජම්බු ගහක් පොඩි ඉඩකඩක හිටව ගන්න පුළුවන්ද? ආයිබෝන් සිලොන් ඇග්‍රි අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔබ දන්නවා පළතුරු කිව්වහම අපේ රටේ ඌණ භාවිතය කියන්නේ දැනට වඳ වේගෙන යන පළතුරු වර්ග ගොඩක් තියෙනවා. ඒ කියන්නේ විදේශ රටවලින් පළතුරු එන්න ගත්තාම අපේ රටේ පාරම්පරිකව පැවතගෙන ආපු පළතුරු වර්ග ගොඩක් අපෙන් ටික ටික අතහැරෙනවා. සාමාන්‍යයෙන් ඒකට හේතු ගොඩක් තියෙනවා. එකක් තමයි පරණ තිබුණු පළතුරු ගස් අධික විශාල වීම. ඒ කියන්නේ එන්ඩෙන්ඩ මිනිස්යන්ගේ ඉඩකඩ සීමා වෙනවා. එතකොට අර ලොකුවට හැදුන පළතුරු ගහක් අපට හිටව ගන්න බෑ. ඉතින් ගොඩාක් ඉඩකඩක් තියෙනක නැත්නම් වෙහෙර විහාරස්ථානයක ඉඩමක වාගේ තමයි අපට ඒ වාගේ දැන් ගහක් දකින්න තියෙන්නේ. නිසා ගොඩාක් දෙනෙක් අපේ අර පළතුරු පැරණි අපේ පාරම්පරිකව පැවතගෙන ආපු පළතුරු වලින් ඈත් වෙලා තියෙනවා. නමුත් ඒ පළතුරු ගහත් අපිට පොඩි ඉඩක් තියෙනවා නම් පොඩි ඉඩක නැත්නම් බඳුනක හරි හිටව ගන්න පුළුවන් නම් අපිට ගොඩාක් වැදගත් වෙනවා. ඒ නිසා තමයි අපි මෙන්න මේ කෙටි වීඩියෝ එක සූදානම් කරේ ඔබටත් අපෙන් වඳ වීගෙන යන තවත් පළතුරු ගහක් කොහොමද පොඩි ඉඩකඩක් තියෙනවා නම් නැත්නම් නගර බද ජීවත් වෙනවා නම් කොහොමද ඒ ගහ හදාගන්නේ කියලා. මෙන්න මේ පළතුරු ගහ තමයි පිනිජම්බු. ඔබ දන්නවා ඇති ඉස්සර අපේ ආච්චිලාගේ සීයලාගේ කිරියම්මලාගේ එකතල ගෙවල් වල තිබුණා මේ ගෙවත්තේ එක තැනක මල් උදේ පාන්දර එනකොට නිකන් ශ්‍රෙද්දක් කියලා වාගේ රෝස පාට, ඒ වගේ රතු පාට, ඒ වගේ මල් වැටලා තියෙන ගොඩක්. ඒ තමයි අර පිනිජම්බු ගහ. හැබැයි ගහ අඩි 60ක් 70ක් වගේ විශාල වෙච්ච ගහක්. ඉතින් ඒ නිසාම තමයි අර එන්නම අර ගහ අපෙන් ඈත් උනේ. අපි මෙන්න මේකට එකම විසඳුමක් වශයෙන් හොයාගත්තා මෙන්න මේ ගහ බද්ධ කරන්න පුළුවන්ද කියලා බැලුවා. හැබැයි පහසුවෙන් බද්ධ කරන්න පුළුවන් සාකයක් තමයි පිනිජම්බු කියන්නේ. එපමණක් නෙවෙයි. ඒ පිනිජම්බු ගහ බඳුනකත් හිටවගෙන පොඩි කාලෙම ගෙඩි ගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ ඔබට දකින්න තියෙන්නේ මේ තමයි පිනිජම්බු බද්ධ පැලයක්. විශේෂයෙන්ම පිනිජම්බු පැලයක් බද්ධ කරන්න ගන්න අපි බීජ පැලයක්. පිනිජම්බු බීජ හොයාගන්න පුළුවන් නම් ඒ වගේ බීජ පැලයකට ග්‍රාහකය කියන්නේ බීජ පැලයේ පැන්සලක් පමණ මහතට එනකොට අපට පුළුවන් පළ දරන ගහකින් අතු කොහෙන් හරි තියෙනවා නම් අතු කැල්ලක් ගෙනල්ලා අන්න මේ විදිහට බද්ධ කරගන්න මේ කුඤ්ඤ බද්ධය මෙන්න මෙතනින් තමයි බද්ධ කරලා තියෙන්නේ. අපි ගන්න ඕන විශේෂයෙන්ම බද්ධ කරපු පළ දරන ගහකින්ම අතු කැල්ලක් තමයි. ඔබ වීඩියෝ ගොඩක් දැකලා ඇති අපි බද්ධ කරන ආකාරය මෙන්න මේ එක නොඑක් විදිහ කුඤ්ඤ බද්ධ අන්න ඒ විදිහට බද්ධ කරලා ගත්තාම මෙන්න මේ වගේ පැලයක් එනවා. ඊට පස්සේ ඔබට තියෙන්නේ සාමාන්‍ය විස්කම්බය අඩියක් පමණ තියෙන අපි හැමදාම කියනවා අර බඳුන් මිශ්‍රණය පළතුරු වලට ගන්න. අන්න ඒ වගේ මිශ්‍රණයක යොදලා ඒක බඳුනක හිටව ගන්න. ඉතින් මේ වගේ පැලයක් ඔබට පුළුවන් බද්ධ කරගන්න අපහසු වෙයි. මොකද සමහරලාට අතු හොයා ගන්න බෑ, බීජ හොයා ගන්න බෑ. නමුත් ඔබට වෙළඳපොලේ හොයලා බලන්න මේ වගේ පැලයක් ඔබට වෙළඳපොලෙන් මිල දීලා ගන්න පුළුවන්. එහෙම ගන්න මේ වගේ පැලේ ඔබට තියෙන්නේ පළමුවෙන්ම විස්කම්බය අඩියක තියෙන ප්‍රමාණයක පෝච්චි එක වවන්න ඕන. වවලා සාමාන්‍ය අඩි 3ක් 2කමාරක් විතර ලොකු වෙයි අවුරුද්දක් යනකොට. මොකද පිනිජම්බු කියන්නේ ඉක්මනින් ලොකු වෙනවා ගහ. ඊට පස්සේ තමයි මෙන්න මේ ලොකු බඳුනකට තෝරා ගන්න. ඔබට බලන්න පුළුවන් අපි මෙන්න මේක විස්කම්බේ අඟල් 18 බඳුනක තමයි මෙන්න මේ අපි බද්ධ කරපු පිනිජම්බු වැලේ දාලා තියෙන්නේ. ඉතින් අපි සාමාන්‍ය අර බඳුන් මිශ්‍රණයයි මතු පිටපස් වැලි කරදහය කොම්පෝස්ට් වගේ මිශ්‍රණ එකතු කරලා මෙන්න මේ වගේ බඳුනක අවුරුද්දකින් පස්සේ අපි මේක රෝපණය කළා. මේ ඔබට දකින්න තියෙන්නේ වසර 2කමාරකට ගියාට පස්සේ මෙන්න මේ ගහේ මල් හටගෙන තියෙන බලන්න පුළුවන්. මල් පමණක් නෙමේ ගෙඩිත් තියෙනවා. මෙන්න මෙතන ඉඳලම ඔබට බලන්න මේ තියෙන මෙතන ඉඳලම මොකද පිනිජම්බු වල කඳේ අතු දිගට තමයි මල් එන්න ගන්න. ඔබට පුළුවන් මේ එන්නේ මල්. ඔක්කොම මල් එන්නේ මේ අතු වල කෙරවලකම ඉතාමත් අලංකාරයට වැවෙනවා විශේෂයෙන්ම. ඒ වගේම තමයි ලෙඩ රෝග වලට ගොඩක් මේ ඔරොත්තු දීමේ හැකියාවක් තියෙනවා. මොකද අපේ පාරම්පරික වෙන ගස් වලට නොඑක් ලෙඩ රෝග වලින් එයාලා මේ වැළකීලා තමයි ඉන්නේ. ඉතින් මේ වගේ හදාගත්තොත් මෙන්න මේ වගේ බඳුනක අවුරුදු 2කමාරක් යනකොට ලස්සන පිනිජම්බු ගහක් ගෙවත්තේ අලංකාරය වගේම තමයි අපේ වඳ වීගෙන යන පිනිජම්බු ගහක් පිනිජම්බු ගෙඩියක රස බලන්න අපේ දූ දරුවන්ටත් අවස්ථාවක් තියෙනවා. ඉතින් බලන්න මේ තියෙන්නේ පළදාව මේ පළවෙනි මලේ ආපු පළදාව අපිට දකින්න පුළුවන්. මේ වගේ තමයි පිනිජම්බු ගෙඩියක මේ තියෙන්නේ. පළවෙනි පාර ඇල්ලුවේ. හැබැයි ඒත් එක්කම ළඟම තමයි ආයේ මේ මල් හට ගන්න පටන් අරන් තියෙන්නේ. ඒ වගේම තමයි මේ පිනිජම්බු වලට විශේෂ ලෙඩ රෝග නැහැ. පුෂ්ටිමත් කොළ. නමුත් ඔබ කලබලයටපත් වෙන්න එපා. මේ කොළ එක මෙන්න මේ වගේ කෙරවලක විශේෂයෙන් දකින්න පුළුවන්. මෙන්න මේ වගේ මේක අඹරලා මෙතන මේ වගේ ගුලියක් වගේ හදා ගන්නවා. ඒක කෘමියෙක්. ඒකට කලබල වෙන්න අවශ්‍ය නැහැ. ඒක තිබුණත් ප්‍රශ්නයක් නැහැ. නමුත් අපි හදාගත්ත ස්වභාවික කෘමිනාශකයක් වගේ දෙයක් භාවිතා කරොත් උන් ඒකේ ඇවිල්ලා බිත්තර දාන්න එක පොඩි සතෙක් තමයි ඉන්නේ. ඒ නිසා ඒකට කලබල වෙන්න අවශ්‍ය නැහැ. වෙනත් කිසිදු රෝගයක් නැහැ. ඉතින් ඔබටත් පුළුවන් ඔබේ ගෙවත්තේ අපේ වඳ වීගෙන යන පළතුරු ගහක් හදලා අපේ දූ දරුවන්
අපේ අනාගත පරපුර වෙනුවෙන් දායාදේ කරන්න. ඒ සඳහා අපට ලොකු ඉඩකඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. මෙන්න මේ වගේ වඳුනක් තියාගන්න ඉඩක් තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔබට මතක් කරන්න ඕනේ ඔබ ලංකාවේ කොහේ හිටියත් ඔබට අවශ්‍ය කරන සියලුම පැළ වර්ග ඔබේ නිවසටම ගෙන්න ගන්න පුළුවන්. ඒ සඳහා ඔබට තියෙන්නේ www.ceylonagri.lk කියන අපේ වෙබ් අඩවියට පිවිසලා ඔබට අවශ්‍ය කරන පැළ ටික තෝරන්න ඔබට පුළුවන් ඔබේ ගෙදරටම පැළ ටික ලබා ගන්න. ඒ වගේම තමයි ඔබ සිලෝන් ඇග්‍රි අපගේ channel එක තාමත් subscribe කර නැත්නම් ඔබට පුළුවන් subscribe කර bell icon එක click කරන්න. එතකොට අපි දමන අගනා වීඩියෝ ඒ සැනින්ම ඔබට නරඹන්න පුළුවන්. ඔබට සුබ දවසක්.